අපේ මැදිරියට විශේෂ කෙනෙක්ව ගෙන්නන්නයි මම මේ සූදානම් වන්නේ. එයා SMS එකේ කෙනෙක් නෙමෙයි. හැබැයි පොඩි ළමයි ටීවී එකේ ඉස්සරහින් නම් අහක් කරගන්න නෑ. මොකද පොඩි ළමයි දැක්කොත් බය වෙන්න ඉඩ තියෙනවා. ඉතින් යකා විතරක් නෙමෙයි ඉන්නේ, යකාගේ බිරිඳත් අපි ගේන්නට සූදානම් වෙනවා. හොඳයි, පිළිගන්න අද අපේ මැදිරියට යම ලෝකේ ඉඳන්ද කොහේ ඉඳන්ද කියලා නම් මම දන්නේ නෑ. ආපු යකා එන්න මැදිරියට, යකා එන්න අපිව පිළිගන්න. එන්න එන්න. ආයිබෝන්. වැඩි නටන්න එපා කොහොම එන්න ළඟට ළඟට. කැමරාව මෙතන මේ. ලැජ්ජයි වගේ. මේ කැමරාව අර. මට කැමරාවනේ. ඒකේ මොකද්ද කරන්නේ අර අමෝරගෙන ඉන්නේ නිකන්. මොකද්ද උසන් ඉන්නේ වගේ. මේ මේක නෙමෙයි. වයිෆ් වයිෆ් කෝ වයිෆ්. වයිෆ් ගෑණි. ගෑණි. ආ ඒ මේ මගේ සීජේ සුකුමාල් සීජේ. මෙයාට මං කියන්නේ මොකක්ද දන්නවද? මොකද්ද කියන්නේ? රී රී ඒ මොකද්ද? රී රී රී. ඒ මොකද්ද? මේ ප්‍රසිද්ධ මාධ්‍යයේ ඔන්න එහා යන්නේ. මේ ඔන්න එහා යන්නේ මේක ඈ. ඔන්න එහා කියන්නේ ලයිව් යන ලයිව්. ලයිව් කියන්නේ මට තේරෙන්නේ නෑ. සජීව බං සජීව. ආ වෙන්නේ නැති මොන රෙද්දක් හරි ඒක තේරෙන්නේ නෑ. පල්ලෙහා වෙලේ. ගෙදර කරන වැඩ විතර කරන්න යන්න එපා. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? ඉතින් අපි දෙන්න මේ හරි ෂෝ ඉතින් හැම වෙලාවෙම ඉන්නේ ඉතින් මේක හුරතලේට හීතලට ලං වෙලා චුරුල් වෙලා ඉන්නේ ඔය. ඒ මොකද එයාගේ අර ඇඳුමේ Google කියලා ගහලා තියෙන්නේ. Google තියෙනවා යම ලෝකෙට. අපි නවීන. ආ එයා ඉතින් මේක තමයි අතීතය අනාගතය එකතු. ආ එහෙම. මේකයි සිද්ධ වුණේ හොඳේ. ආ, ළඟාම මුලින්ම කතාවට බැඳා මෙයා. ඒකටම නෑ. නැත්තම් යනා නැත්තම් අනාගතේ. මෙයාට උනේ අර පචාචාරට වෙච්ච දේ මෙයා. මොකක්ද දන්නවද? මෙයා මාව කසාද බැඳා. මේ කාලේ අන්තිම කොල්ලා මේ. ඉතින් මෙයා මාව දැක්කාම මෙහෙම ඉන්නේ පස්සෙන් මෙහෙම. ඇවිල්ලා ඉතින් මාව වශී කරගත්තා. මගේ හිත ගියා දිගටම ගියා. දිගටම ගියා? දිගටම ගියා. ගිහිල්ලා ඉවර වෙලා නාට්‍ය ගන්න බැරි වුණා. ඉතින් නාට්‍ය ගන්න බැරි වුණා. අන්තිමේදී මං කසාද බැඳලා තමයි පස්සේ බැලුවේ. බලලා ඉවරලා මේ ඉන්නේ කියන්නේ Google වෙච්ච ඇති වුණා. ඊට පස්සේ කොහොම හරි ඊට පස්සේ මෙයා මාව දාලා කියන්නේ වෙන කොල්ලෙක් එක්ක. අප්පට ඊට පස්සේ Google වලින් ගැහුවේ. Google වලින් ගැහුවේ. අන්න ඒකයි. හොඳ හොඳ දේවල් තමයි වෙන්නේ. ඉතින් මේ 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 එයා ගෙදර ඉඳින් නැත. එහෙම ගහනකොට ගෑනිට කරගන්න දෙයක් නැතුව මාව හොයාගෙන ආවා. මම එකපාරයි මෙහෙම කරේ කට්ටිය කිව්වේ නැත. අම්මට Google වලින් ගැහුවේ නේද? මටත් දෙක තුනක් වැටුණා. මේක නෙමෙයි. අපි දෙන්නේ ආවේ පුංචි මේ ඩාන්ස් එකක් දාන්න. හරි හරි හරි. අපි සූදානම් ඩාන්ස් එකට යන්න. හොඳයි අපි ඩාන්ස් එකට යමු. මේ ඔව්. එච්චරයි අද වෙච්චි. අද එච්චරයිද? ඔව්. හරි හරි. දැන් අපි මොකද්ද දාන්න සින්දුව? ඔබතුමා කැමති එකක්. ඒ අපි කරමු නේද? ඒ ඉන්නකෝ අන්න අල්ලගමු. අපි යන්න කියනවා. හරි හරි. පාරමිතා නුපුරමු අප දෙදෙනා මතු මතු සංසාරේ ලලිතට දෙන්නේ පානසිනා සුළඟට විසිකරමු හමු වෙන හැම වාරේ. ඇති ඇති..